මම හිතන්නේ නෑ එයා ඒ කියලා. මම හිතන්නේ නෑ ඔහු උදව් කරයි කියලා. මම හිතන්නේ නෑ ඔයා හරි කියලා. මම හිතන්නේ නෑ මම වැරදි කියලා. ඔන ඔය විදිහේ අදහස් අපි ඉංග්‍රීසි වලින් කතා කරන විදිහ තමයි ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගන්න. මේ විදිහේ අදහස් අපි නිතර සිංහලෙන් කතා කරනවා. එතකොට ඒ ක්‍රමය ඉංග්‍රීසි වලින් ඔයා ඉගෙනගෙන පුහුණු වෙලා තියෙනවා නම් ඔයාට ගොඩක් වැදගත් වෙයි. තව කෙනෙක් එක්ක ඉංග්‍රීසි භාෂාව කතා කරන්න යද්දී. right. එහෙනම් අපි බලමු කොහොමද පියවරෙන් පියවර මේ වාක්‍ය ගොඩනගන්නේ කියලා. right. මම වෙනද වගේම හරි සරලව මේක ඔයාලට කියලා දෙනවා. මම හිතන්නේ නෑ. I don't think that. that එකත් අපි මේකට එකතු කරලම ගමු. I don't think that. that කියන්නේ ඒක කියන අදහසෙම නෙමෙයි. අර කියලා කියන අදහස ගන්න වාක්‍යයට ගන්න වචනේ. මම හිතන්නේ නෑ ඔහු එයි කියලා. මම හිතන්නේ නෑ එයාලා එයි කියලා. අනිතර කියලා සිංහල වචනයක් තියෙනවානේ. අන්න ඒ වෙනුවට තමයි that පාවිච්චි කරන. අපි මේ I don't think එකට that එකත් එකතු කරලාම ගමු. I don't think that. ඔන්න මුල් වචන හතර. I don't think that. එයාලා එයි. එයාලා they එයි කිව්වහම තාම ඇවිල්ලා නැහැනේ. sure නේ. එයාලා එයි. ඉන්නේ නැති වෙන්නත් පුළුවන්. එතකොට එයාලා එයි AV කියන අදහස දෙන්නේ they will come වලින්. දැන් අර කොටස මේ they will come වලට set කරන්න ඕනේ. එකට එකතු කරන්න ඕනේ. I don't think that they will come. I don't think that. I don't think that they will come. I don't think that they will come. I don't think that. I don't think කියන්නේ මම හිතන්නේ නෑ. ඒකට that කියන කැලලත් එකතු කරාම I don't think that එයාලා එයි they will come. I don't think that they will come. I don't think that they will come. මං හිතන්නේ නෑ එයාලා එයි කියලා. I don't think that they will come. I don't think that they will come. ටිකක් ස්පීඩ් කියන්න try කරන්න. ඕකේ එතකොට ඔයාලට හොඳට මේ වාක්‍යය කටට හුරු වෙයි. පැහැදිලිද? හොඳ හුරුවක් ගන්න පුළුවන්. හොඳ ප්‍රැක්ටිස් එකක් ගන්න පුළුවන්. I don't think that they will come. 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 ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයා කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්ක ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාලට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා
ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස දෙකක් තියෙනවා. ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව, ලැජ්ජාවක් නැතුව, පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත්, විදේශ රටක හිටියත්, ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාලට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාලට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරට ඔයාලට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාලට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ අනාගත ඉලක්ක වලට, අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. මං හිතන්නේ නෑ ඔහු උදව් කරයි කියලා. දැන් හරිම සරලයි. අර මුල් කොටස එන්න ඕනේ. I don't think that. I don't think that. I don't think that. ඔහු උදව් කරයි. He will help. He will help. දැන් ඒක ගෙනල්ලා අර I don't think that වලට බට් කරන්න තියෙනවා. I don't think that he will help. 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 මං හිතන්නේ නෑ යා උදව් කරයි කියලා. I don't think that he will help. මං හිතන්නේ නෑ ඔයා හරි කියලා. මං හිතන්නේ නෑ ඔයා හරි කියලා. There is something wrong. මොන හරි අවුලක් තියෙනවා. මං හිතන්නේ නෑ ඔයා හරි කියලා. I don't think that. ඔයා හරි කියන අදහස දෙන්නේ you are correct. You are correct. Then you are right කියන්න පුළුවන්. You are correct. අපි you are correct කියන වචන ගමු. I don't think that you are correct. I don't think that you are correct. I don't think that you are correct. You are correct. I don't think that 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 you are correct. මං හිතන්නේ නෑ මම වැරදි කියලා. එහෙම අවස්ථාවක් අපි කියනවනේ කට්ටියට. අපි එහෙම අදහස් කියනවනේ. මං හිතන්නේ නෑ මම වැරදි කියලා. I don't think that ඒ වචන හතර තමයි මුලින් එන්නේ. I don't think that. මම වැරදි. I am wrong. I am wrong. I don't think that I'm wrong. I don't think that I'm wrong. I don't think that I'm wrong. මම හිතන්නේ නෑ මම වැරදි කියලා. I don't think that I'm wrong. මං හිතන්නේ නෑ තාත්තා සල්ලි දෙයි කියලා. මොන හරි ප්‍රයෝජනවත් නැති වැඩකට ඔයා තාත්තගේ සල්ලි ඉල්ලන්න යන්නේ. එතකොට ඔයා ඒත් හිතනවා මං හිතන්නේ නෑ තාත්තා සල්ලි දෙයි කියලා. එතකොට I don't think that. I don't think that. තාත්තා සල්ලි දෙයි. Father will give money. Father will give money. දෙයි. I don't think that father will give money.
I don't think that father will give money. මං හිතන්නේ නෑ තාත්තා සල්ලි දෙයි කියලා. I don't think that father will give money. I don't think that father will give money. මං හිතන්නේ නෑ ඔහුට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. මං හිතන්නේ නෑ. Okay? මං හිතන්නේ නෑ ඔහුට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. I don't think that ඒක තමයි මුල් කොටස. I don't think that ඔහුට මේ වැඩේ කරන්න පුළුවන්. He can do this job. එතන job කියලා කියන්නේ රස්සාව කියන අදහස නෙමෙයි වැඩේ. මේ වැඩේ this job. I don't think that he can do this job. I don't think that he can do this job. මං හිතන්නේ නෑ ඔහුට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. මං හිතන්නේ නෑ එයාට මේ බිස්නස් එක රන් කරන්න පුළුවන් කියලා. සමහරවිට අපි හිතමු යම්කිසි පුද්ගලෙක් හොඳ ව්‍යාපාරයක් ගොඩ නැගුවා. ඔහුගේ අභාවයෙන් පස්සේ ඒ ව්‍යාපාරය අයිති වෙන්නේ ඔහුගේ පුතාට. හැබැයි පුතාට අරතරන් බිස්නස් මයින්ඩ් එකක් නැහැ. එයා මිනිස්සුත් එක්ක හොඳින් ව්‍යාපාර කටයුතු කරන්නේ නැහැ. එතකොට ඔයා එයාව දැකලා කියනවා මං හිතන්නේ නෑ එයාට මේ බිස්නස් එක රන් කරන්න පුළුවන් කියලා. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. Okay? Right. මතකද ideas ටික? අපි කතා කරපු ideas ටික මතකද? Right? Okay? ඒ දේවල් නැවත නැවත මතක් කරලා පුහුණු වීම කරන්න. Right? Okay? අපි බලමු පොඩ්ඩක් ආයෙ මතක් කරලා. මං හිතන්නේ නෑ එයාලා ඒ කියලා. I don't think that they will come. I don't think that they will come. I don't think that they will come. මං හිතන්නේ නෑ ඔහු උදව් කරයි කියලා. I don't think that he will help. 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 මං හිතන්නේ නෑ ඔයා හරි කියලා. I don't think that you are correct. I don't think that you are correct. මං හිතන්නේ නෑ මම හරි. මම වැරදි කියලා. I don't think that I'm wrong. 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 මං හිතන්නේ නෑ තාත්තා සල්ලි දෙයි කියලා. I don't think that father will give money. I don't think that father will give money. I don't think that father will give money. මං හිතන්නේ නෑ තාත්තා සල්ලි දෙයි කියලා. මං හිතන්නේ නෑ ඔහුට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. I don't think that he can do this job. I don't think that he can do this job. I don't think that he can do this job. මං හිතන්නේ නෑ ඔහුට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. මම හිතන්නේ නෑ ඔහුට මේ බිස්නස් එක රන් කරන්න පුළුවන් කියලා. He doesn't have a business mind. එයාට ව්‍යාපාරික දැනුමක් නැහැ. ව්‍යාපාරික මනසක් නැහැ. I don't think that he can run this business. I don't think that he can run this business. I don't think that he can run this business. මං හිතන්නේ නෑ ඇයට ඔයාව තේරුම් ගන්න පුළුවන් කියලා. මං හිතන්නේ නෑ ඇයට ඔයාව තේරුම් ගන්න පුළුවන් කියලා. I don't think that she can understand you. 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 මං හිතන්නේ නෑ අපිට එයාව විශ්වාස කරන්න පුළුවන් කියලා. Okay? මං හිතන්නේ නෑ අපිට එයාව විශ්වාස කරන්න පුළුවන් කියලා. He's a liar. එයා බොරුකාරයෙක්. I don't think that we can believe him. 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 Okay? I don't think that we can believe him. මං හිතන්නේ නෑ අපිට ඔහුව විශ්වාස කරන්න පුළුවන් කියලා. Right? Okay. Hope you could understand this. මං හිතනවා ඔයාට මේ කොටස් ටික පැහැදිලි වෙන්න ඇති කියලා.
So practice these sentences first of all. මුලින්ම මේ වාක්‍ය practice කරන්න. After that, try to make your own ideas. ඊට පස්සේ ඔයාගේම අදහස් practice කරන්න. If there is any issue, just get me a call. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට නිකම්ම call එකක් අරගෙන ඉගෙන ගන්න. සාමාන්‍යයෙන් ඔයා YouTube එකේ වීඩියෝ එකට යටින් comment එකක් දැම්මම මට ඒකට බොහෝ වෙලාවට reply එකක් දෙන්න අවස්ථාව නැති වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට ඔයා මට message එකක් දැම්මම ඒකට reply කරන්න අවස්ථාවක් නැති වෙන්න පුළුවන්. හැබැයි call එකක් ගත්තොත් බොහෝ වෙලාවට මම ඒක answer කරනවා. මම ටිකක් කාර්යබහුල වෙලා හිටියොත් ආයි මම හරි ඔයාට call back කරලා ඉගෙන කියලා දෙනවා. Right. Okay. Then that's enough for the day. Let's meet with another useful and very practical video like this. So goodbye and take care.